සුබ උදෑසනක් ඔබ හැමෝටම. මම මේ වෙලාවේදී අදත් මතක් කරන්න කැමති මේ යෙසායා 32 තිබෙන්නා වූ අති විශිෂ්ට වූ දිවසමේ වදන් ගැන. මේදී 32 වෙනි පරිච්ඡේදයේ පළවෙනි පදේ කියනවා ධර්මිෂ්ඨකමෙන් රජකම් කරන්න එනවා. ඒ නිසාම අධිපතිහුද දැහැමින් අධිපතිකම් කරනවා කියලා කියනවා. හැබැයි මේ ගැන දිගටම කියන ගමන් දිවශිවරයා කියනවා දුෂ්ටකම් කරන අධමයා අභක්තික ලෙස හැසිරෙමින්ද ස්වාමීන් වහන්සේ විරුද්ධව අපහාස කතා කරමින්ද බඩගිනි අයගේ ප්‍රාණය හිස් කරමින්ද පිපාස ඇත්තාගේ ප්‍රාණය අහක් කර පානය අහක් කරමින්ද දුෂ්ට ලෙස කතා කරනවා කියලා කියනවා. එක්තරා විදියකට බැලුවොත් දැහැමිව ජීවත් වෙන මනුෂ්‍යයා දැහැමිව ජීවත් වෙන්න උනන්දු වෙන ගමන් අධර්මිෂ්ඨ මනුෂ්‍යයෝ එසේ නොවි ඔවුන්ගේ අධර්මිෂ්ඨකමේ දිගටම ජීවත් වෙනවා කියලා කියනවා. ධර්මිෂ්ඨ රජෙක්ගේ කාලයකදී ඇතිවෙන ඔය පරිවර්තනයේ අනාගතයේ මහත් වූ වෙනසක් සිදු වෙන ගමන්ම ඒ වෙන විට යෙසායා ජීවත් වෙච්ච කාලේ හිටපු සමහර මිනිස්සු අධර්මිෂ්ඨකමෙන්ම අධම ගතිගුණ වලින්ම දිගින් දිගටම හිටියා. ඔවුන් දුප්පත් මනුෂ්‍යයාගේ යහපත් වූ යුක්තිය ඉෂ්ට කරනවට ඒ වෙනුවට බොරු වචන වලින් ඔවුන් යටහත් මනුෂ්‍යයන් විනාශ කරන්න යනවා. දුෂ්ට උපාය දුන්නා. නමුත් ස්වාමීන් වහන්සේගේ කැමැත්ත ගැන යමක් එහි සඳහන් කරනවා. යෙසායා 32 අටවෙනි පදේ කියනවා, එහෙත් ත්‍යාගවත් තැනැත්තා ත්‍යාගවත් දේ යෝජනා කරයි, ඔහු වනාහි ත්‍යාගවත් දේවලම යෙදී සිටී. දැන් මනුෂ්‍යයන් එක එකනා එක එක දේවල් කිය කියා දිගින් දිගටම යන්න පුළුවන්, විවේචනය කරන්න පුළුවන්, දොස් තබන්න පුළුවන්. ඒ වගේම නපුරුකම් කරන අය දිගින් දිගටම නපුරුකම් කරයි. ඒ අය ඒගොල්ලන්ගේ කාර්යය කරයි. නමුත් බයිබලයේ කියනවා දෙවියන් වහන්සේගේ හදවතේ කැමැත්තක් තියෙන මේ ත්‍යාගවත් තැනැත්තා ත්‍යාගවත් දේවල්ම යෝජනා කරනවා කියලා කියනවා. ඒ වගේම ඔහු වනාහි ත්‍යාගවත් දේවල මේ ත්‍යාගවත් දේවල් යෝජනා කරනවා, ත්‍යාගවත් දේවල් වලම යෙදී සිටිනවා කියලා කියනවා. මේක ඉතාම වැදගත් දෙයක්. දුෂ්ටකම් කරන අය දිගටම දුෂ්ටකම කරපුවා වගේ. ඔය එළිදරව් පොතේ අවසාන පදේ කියනවා වගේ එකිනෙක කෙනාට විපාක උන්වහන්සේලා. නමුත් අපි හිතනවා නම් අපි දෙවියන් වහන්සේගේ කැමැත්ත කරනවා කියලා, අපි එම දේවලම යෙදී සිටිමු, දිගින් දිගටම මේ දේවල යෙදෙමු. අද දවසත් ඒකට හොඳ අවස්ථාවක් කරගන්න ඉතාම තෝතැන්නක් වේවා කියලා ඔබ හැමෝටම දවස පුරාම යහපත් ක්‍රියාවල යෙදෙන්න කරුණාව ලැබේවා. ඔබට ජේසු පිහිටයි.